තෙරුවන් සරණයි. ජනාධිපතිතුමනි, සියලුම රජයේ නිලතල බොහොන සැමට බොහොම පිං. මොකද හෙළියේ මහා රැජින මාලිනී ෆොන්සේකා මැතිණිය වෙනුවෙන් රජයෙන් කරන්න ඕන යුතුකම හරියටම කළා. අනිකුත් සියලුම දේශපාලඥවල නායකවරුනි, ඔයගොල්ලෝ යුතුකම හරියට ඉෂ්ට කළා අපි දැක්කා. සමස්ත කලා රසික රසිකාවියනි, ඔබලත් ඔබේ යුතුකම කරා. ශ්‍රීමත් මහා සංඝරත්නය අපේ යුතුකම අපි ඉහළින්ම කරා. හැබැයි හෙළේ මහා රැජින මාලිනී සෙනෙහලතා ෆොන්සේකා මැතිණිය තාම රෑ 10ට ළඟයි වෙලාව. තාම අලුවල රස්නේ ඇති. ඇය නික්ම ගිහිල්ලා හමාරයි. හැබැයි අපේ නිළියක් කියා ගන්න අම්මණ්ඩියක් ඇවිල්ලා ඒ මරණේ ගාව කිලිටි කරා. ඇය ආචාරය කරනවා වීඩියෝ කරන්න ගියා. අහිංසක අම්මා කෙනෙක් තල්ලු කරා. ඒ නිළියයි කියාගන්න කෙනාට වැඩිය මං හිතන්නේ, මං දන්නේ නෑ නිළියක්ද කවුද කියලා. එයාට වැඩිය අර අහිංසක අම්මා සසර චේතනා නිදානය ඒ ඒ ඒ ඇයගේ ලස්සන චිත්‍රපටි බලපු අහිංසක රසිකාවියක්. ඇයව තල්ලු කරලා මේ ෆොටෝ එක ගන්නවා. ඇත්තටම මරණයට ආචාර කිරිල්ලක් නෙමෙයි එතන තිබ්බේ. අර පැජන්ට් තියෙන්නේ. පැජන්ට් එක අවසාන වටේට ඇවිල්ලා නිකන් තරඟයට ඉන්නවා වගේ. ඒ හින්දා සමස්ත කලාකරුවන්ගෙන් සහ සමස්ත රටවැසියාගෙන් මේ මෝඩ මැහැල්ල සමාව ගත යුතුයි. මේ වෙලාවේ ජාති කුල මත ආගම් භේදයකින් තොරව සමස්ත රටවැසියා අපේ සෙනෙහබර මාලිනී ෆොන්සේකා මැතිණියට ජාතියෙන් සමු දුන්නා. ඒ හින්දා ඇය මේ අවනඩපු කරපු තැනැත්තිය අපි කවුද කියලා දන්නේ නෑ. ඇය මෙච්චර උන්මාදයක් තියෙනවා නම් Facebook එකේ මගේ ෆොටෝ දාගන්න කරුණා කරලා මට මේ වෙච්ච වරදට සමා වෙන්න කියලා පොස්ට් එකක් දාන්න. එය කරන තෙක් සමස්ත ජාතියම බලා සිටිනවා. මාලිනියනි, ඔබට අපගේ ආචාරය. තෙරුවන් සරණයි.